අයිබෝවන් යාළුවනේ, මගේ ආදරණීය යාළුවෝ සියලු දෙනාටම ජයග්‍රාහී සුබ දවසක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරමින් තවත් අලුත්ම අලුත් වීඩියෝ එකක් අරගෙන තමයි ඔයාලා අතරට ආවේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයාලා මගේ channel එක තාමත් subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලාත් ආදරණීය මතක් කිරීමක් කරන ගමන්ම අපි යන් යාළුවේ මේ අරන් ආව වීඩියෝ එක බලන්න. ඉතින් මේ අරන් ආව වීඩියෝ එක ඔයාලට කියන්න හදන්නේ කොළඹ දිස්ත්‍රික්කයට අයත් හෝමාගම පිටිපන්න තියෙන පදිංචියට හා ආයෝජනයට කදිම අනර්ඝ ඉඩමක් ගැන තමයි. නිදහස් නිಷ್කලංක ආරක්ෂිත සාමකාමී වටපිටාවක් සහිත ජීවත් වීමට සුදුසු ප්‍රදේශයක් කියලා මට ඔයාලට මේ ප්‍රදේශය හඳුන්වා දෙන්න පුළුවන්. සංවර්ධනය කරන ලද මෙම අනර්ඝ ඉඩම පට 100කින් පමණ සමන්විත වෙලා තියෙනවා. තවද නිරවුල් ඔප්පු සහ සියලුම නීතිමය ලියකියවිලිද ඉඩම සතුව පවතිනවා කියලත් ඔයාලට මතක් කිරීමක් කරනවා. ඉඩමට පිවිසීමට පුළුල් මාර්ග ප්‍රවේශයක් ඇති අතර සියලුම ගමනාගමන කටයුතුද ඉතාමත් පහසුවෙන්ම කර ගැනීමට හැකියාවක් පවතිනවා. නිಷ್කලංක පරිසරයක ඇති මෙම අනර්ඝ ඉඩමේ සිට ඩාම්පේ හෝමාගම බස් පාරට මීටර් 800ක්ද, හෝමාගමට හා පාදුක්කට කිලෝමීටර් 6ක්ද, මාකුඹ රදිවේගී පිවිසුමට කිලෝමීටර් 6.5ක්ද, කොට්ටාවට කිලෝමීටර් 10ක්ද, NSBM campus එකට මීටර් 800ක්ද වශයෙන් දුර සීමාවකින් සමන්විත වෙලා තියෙනවා. ප්‍රසිද්ධ ජාතික හා ජාත්‍යන්තර පාසල්, සාප්පු සංකීර්ණ සුපිරි වෙළඳසැල්, බැංකු සහ රෝහල් පහසුකම් ඇතුළු සියලු නාගරික සේවාවන් සඳහා ඉතාමත් ඉක්මනින්ම පිවිසීමේ හැකියාවක්ද මේ අනර්ඝ ඉඩමේ ඉඳලා පවතිනවා. ඉතින් යාළුවනේ, පදිංචියට නිවාස සංකීර්ණයකට සිසු නේවාසිකාගාරයකට වඩාත් ගැලපෙන මෙම අනර්ඝ ඉඩමෙහි පර්චේස් එකක් ලක්ෂ 12ක් වැනි මුදලක් වන අතර මිල ගණන් සාකච්ඡා කරලා වෙනස් කරගන්න පුළුවන් කියලා දැනුම් දීමක් කරනවා. එහෙමනම් පදිංචියට ආයෝජනයට ගැලපෙන මේ අනර්ඝ ඉඩම ඔයා මිලදී ගන්නවා නම් ඔයාට මේ පිළිබඳ වැඩි විස්තර ලබා ගැනීමට අවශ්‍ය නම් තිරේ දිස්වෙන ෆෝන් නම්බරයට කෝල් එකක් දීලා ඔයාට අවශ්‍ය සියලුම විස්තර ලබා ගැනීමේ හැකියාවත් පවතිනවා. ඉතින් යාළුවනේ, සියලු පහසුකම් සපිරි මේ අනර්ඝ ඉඩම මිලදී ගන්න ඔයාට වාසනාව ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරමින් මගේ වීඩියෝ එකත් එක්ක එකතු වෙලා හිටපු ඔයාලට බෙහෙවින්ම ස්තුතිවන්ත වන ගමන් ආයෙත් මේ නිම වීඩියෝ එකක් අරගෙන ඔයාලා අතරට එනකන් අදට නවතිනවා. ගිහින් එන්නම්. සියලු දෙනාට ජයෙන් ජයම වේවා කියලා ප්‍රාර්ථනා කරනවා.